Pickup service and delivery service in Bajaj Vahane service Kerala Obeni Vasatama. David Pieris Motor Company Vethin. බැකෝ එකේ ඩීසල් ටිකක් ගන්න ඇවිල්ලා තාම නෑ ඉතින් ප්‍රවෘත්ති බලනකොට නම් කියනවා ඩීසල් තියෙනවා ඩීසල් ඇවිල්ලා තියෙන්නේ බෙදා හරිනවා සේරම කියලා අනුරාධපුරයේ ෂෙඩ් 8ක් විතර තියෙනවා ෂෙඩ් 8ටම ගිහිල්ලා බැරිම තැන තමයි මේ එකක පොලිම ඉන්නේ ඒක ෂෙඩ් එකකවත් තාම තෙල් නෑ ඉතින් කාණ්ඩුවේ කිව්වා මේමයි තෙල් ආයේ පොලිමේ ඉන්න ඕන නැහැ එමදාන් බඩු තියනවා කියලා. කොහෙද මාත එමදාන් පැය 4ක් 5ක් පොලිමේ ඉන්නවා.